හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා ස්පීට් YouTube channel එකට. ඉතින් තවත් අතර වීඩියෝ එකක් අරන් ඉවිල්ලා තියෙනවා. ඉතින් මම අද මේ වීඩියෝෙන් කතා කරනවා ඔයගොල්ලෝ හදන ඕනම account එකකට සමහරට email වෙන්න පුළුවන්, Facebook වෙන්න පුළුවන්, තව e-money කරන කට විවිධ account හදනවා. විවිධ e-money site වල account හදන ඕනම account එකක password එකක් හොඳ strong විදියට security වැඩි විදියට කොහොමද හදාගන්න කියලා මම කතා කරනවා. ඉතින් වීඩියෝට යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. හොඳයි අපි අද වීඩියෝට යමු. ඉතින් මම මේ වීඩියෝ එකේදී පොඩි site එකකට ගිහිල්ලා තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් මම මේ site එකට යන link එක මගේ පාර description එකෙන් දාලා තියෙනවා. එතනින් ඔයාලට මේ site එකට යන්න පුළුවන්. ඉතින් මේ site එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් පාස්වර්ඩ් එක මෙතනට මේ සයිට් එකෙන් ජෙනරේට් කරගන්න පුළුවන්. ඔයාට හොඳ ස්ට්‍රෝං හොඳ පාස්වර්ඩ් එක ඔයා හදන ඕනම account එකකටදී ඔයාට මුලින්ම පුළුවන් මෙතනදී ඔයා හදන පාස්වර්ඩ් එක සාමාන්‍යවට ඒකට ඉලක්කම් අකුරු ඔය සේරමත් එක්ක සාමාන්‍ය පාස්වර්ඩ් එක සාමාන්‍ය කී එකට වගේ සමහර කට්ටිය ඉන්නවා ගොඩක් දුරට ඉලක්කම් ඔය අකුරුත් එක්ක සාමාන්‍යයෙන් දාන්නේ 8ක් විතර. එතනට එතකොට මේ පාස්වර්ඩ් එක පොඩ්ඩක් ස්ට්‍රෝං මදි. සාමාන්‍යයෙන් මේ සයිට් එකේ ගන්න හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් වෙන්න නම් ඔය අකුරු සිම්බල් ඔය ඔක්කොමත් එක්ක කැරක්ටර්ස් නිකන් සාමාන්‍යයෙන් 16ක් වගේ තියෙන්න ඕනේ. ඉතින් මෙතන මම 16 කියන එක සිලෙක්ට් කරලා ඒකට ඩිෆෝල්ට් දෙන්නේ 16. කැමති දින ටික වඩා වැඩි මේ සංඛ්‍යාවකට නැත් යන්න පුළුවන්. ඉතින් මෙතනින් ඒක සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේ තමයි මෙතන සිම්බල් නම්බර්ස් අපිට මේ ටික් වලින් අපිට මෙතන ඉස්සෙල්ලා දෙනවා මෙතන සිම්බල්ස් මේ ටික් එක අයින් කරලා තිබ්බොත් ඔයාගේ පාස්වර්ඩ් එකට මේ සිම්බල්ස් කිසි දෙයක් ඇඩ් වෙන්නේ නැහැ. ඉතින් මේ තියෙන ටික් ඔක්කොම දාලා ඔයාලට පුළුවන් හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් ජෙනරේට් කරගන්න. ඉතින් ඔයාලට මේ ටික් ඔක්කොම දැම්මට පස්සේ ඔයාලට දිනන මෙතන ජෙනරේට් පාස්වර්ඩ් කියලා උතන අන්න ඒ ක්ලික් කරාම ඔයාලට ඇති තරම් හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට අවශ්‍ය නම් පොත ක්ලියර් කරන සදාන් කරන්න පුළුවන්. නැත්නම් කොමිටින් ඔයාලට පුළුවන් මේකල දීලා දෙනවා copy option එක copy කරලා තියාගන්න පුළුවන්. ඒ වගේ තමයි screenshot එකකින් උනා තියාගන්න පුළුවන්. ඉතින් මේක හොඳ ඔප්ෂන් එකක් වෙයි password හොඳ strong විදියට password එක generate කරගන්න. ඉතින් මේ හරහා ඉතින් මම අද ඒ ගැන තමයි කතා කරන්න හිතුවේ. ඉතින් මෙතන අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න දෙකල වීඩියෝ එක වීඩියෝ ලයික් කරන්න. ඒ වගේ තමයි අපිට ගැටලුවක් තියෙනවා පාලින් කමෙන්ට් එකක් දාන්න කියලා ඉන්නවා. ඒ වගේ තමයි වැදගත් යාළුවෙක් ඉන්නවනේ යාළුවා ෂෙයා කරන්න කියලා ඉන්නවා. ඒ වගේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉන්නවා. මම අද වීඩියෝ නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.